අද අපි මේ වීඩියෝ එකෙන් කතා කරමු TIN එහෙමත් නැත්නම් Taxpayer Identification Number ගැන. අපි මේ වීඩියෝ එකෙන් කතා කරන්න බලාපොරොත්තු වෙන්නේ TIN අංකයක් කියන්නේ මොකක්ද? මේ අංකය ලබා ගත යුත්තේ කවුද? සහ මේ අංකය අවශ්‍ය වෙන්නේ ඇයි? මේ අංකය ගත්තේ නැත්නම් මොකද වෙන්නේ? ඒ වගේම මේ සඳහා ලියාපදිංචි වෙන්න පුළුවන් ක්‍රම මොනවද? අවසානයේ අපි මේ සඳහා ඔන්ලයින් ලියාපදිංචි වෙන්නේ කොහොමද කියන එක ගැන කතා කරමු. එහෙනම් අපි යමු වීඩියෝ එකට. සීනයක් වූ රැකියා අවස්ථාව තවදුරටත් සීනයක් නොවන්නට දිනපතා අලුත් වන රැකියාව වේගවත් සහ නිවැරදිව ආයුධ පත්‍රය සමග නොමිලේම වූ එකට Taxpayer Identification Number යනු කුමක්ද? Taxpayer Identification Number එහෙමත් නැත්නම් බදු ගෙවන්න හඳුනා ගැනීමේ අංක යනු නිසි බදු වාර්තාකරණය සහ අනුකූලතාවය සහතික කිරීම සඳහා බදු අරමුණු සඳහා පුද්ගලයෙකුට හෝ ආයතනයකට පවරා ඇති කේතයක්. හරි මේක ටිකක් සරලව පැහැදිලි කරොත් පුද්ගලයා ලියාපදිංචි කිරීමේ දෙපාර්තමේන්තුව මගින් ඔයාගේ ලියාපදිංචි තොරතුරු ලබා ගැනීම සඳහා ID නම්බර් එක භාවිත කරනවා වගේ ආදායම් බදු තොරතුරු ලබා ගැනීම සඳහා දේශීය ආදායම් බදු දෙපාර්තමේන්තුව මගින් බදු ගෙවන්න හඳුනා ගැනීමේ අංකය භාවිත කරනවා. බදු ගෙවන්න හඳුනා ගැනීමේ අංකය ලබාගත යුත්තේ කවුද? අවුරුදු 18ට වැඩි සියලුම පුද්ගලයින් බදු ගෙවන්න හඳුනා ගැනීමේ අංකය එහෙමත් නැත්නම් TIN අංකය ලබාගත යුතුයි. බදු ගෙවන්න හඳුනා ගැනීමේ අංකයක් අවශ්‍ය වන්නේ ඇයි? 2024 වර්ෂයේ නම් පහත් සඳහන් කරලා තියෙන කටයුතු වලට මේ අංකය ඉදිරිපත් කිරීම අත්‍යවශ්‍ය වෙනවා. බැංකුවක ජංගම ගිණුමක් විවෘත කිරීම, ගොඩනැගිලි සැලසුම් අනුමැතිය එල්ලා සිටීම, මෝටර රථයක් ලියාපදිංචි කිරීම හෝ බලපත්‍රයක් අලුත් කිරීම, ඉඩම් හිමිකම් ලියාපදිංචි කිරීම කියන කටයුතු වලට මෙම අංකය ඍජුවම අත්‍යවශ්‍ය වෙනවා. හරි මේක තමයි බෞද්ධයක් දිනාට තියෙන ප්‍රශ්නය. බදු ගෙවන්න හඳුනා ගැනීමේ අංකයක් ලබා ගැනීම හින්දා ඔයාලා හැමදෙනාටම ආදායම් බදු ගෙවන්න සිදු වෙනවද? හරි මේ අංකය ලබා ගත්තටම ඔයාලට ආදායම් බදු ගෙවන්න සිදු වෙන්නේ නැහැ. ඒක ඔයාගේ ආදායමත් තමයි තීරණය වෙන්නේ. හරි ආදායම් බදු ගෙවන්න සිද්ධ වෙන්නේ දැනට තියෙන නීතියට අනුවම ඔයාගේ වාර්ෂික ආදායම රුපියල් මිලියන 1.2ට වඩා වැඩි නම් ඒ කියන්නේ මාසික ආදායම රුපියල් ලක්ෂයට වැඩි නම් විතරයි ඔයාලට ආදායම් බදු ගෙවන්න වෙන්නේ. හරි ඊළඟ ප්‍රශ්නේ තමයි බදු ගෙවන්න හඳුනා ගැනීමේ අංකයක් ලබා ගත්තේ නැත්නම් මොකද වෙන්නේ? හරි මේ අංකය ලබා ගත්තේ නැත්නම් මූලිකවම අපේ කලින් කතා කරපු කටයුතු කරගැනීමේ හැකියාවක් නැති වෙනවා. හරි ඊට අමතරව දෙපාර්තමේන්තුව මගින් ඔයා මේ අංකයක් ලබා නොගත්ත පුද්ගලයෙක් කියලා හඳුනාගත්තොත් ඔයාට බදු ගෙවන්න හඳුනා ගැනීමේ අංකයක් පවරලා රුපියල් 50000කට නොවැඩි දඩ මුදලකට යටත් කරනවා. බදු ගෙවන්න හඳුනා ගැනීමේ අංකයක් ලබා ගැනීම සඳහා ලියාපදිංචි වෙන්නේ කොහොමද? හරි මේකේ පළවෙනි ක්‍රමය ඔන්ලයින් ක්‍රමය. අපි ඔන්ලයින් ක්‍රමය බලමු. හරි මේ ක්‍රමය ගැන මම වීඩියෝ එක ඉස්සරහට කතා කරනවා. මුලින්ම දෙපාර්තමේන්තුවේ වෙබ් අඩවියට යන්න ඕන. ඊළඟට වෙබ් අඩවියේ දාලා තියෙන ෆෝම් එක ඔයා නිවැරදිවම පුරව ගන්න ඕන. ඊට පස්සේ අදාළ ඩොකියුමන්ට් එක අප්ලෝඩ් කරන්න ඕන. හරි ඊට පස්සේ මේ අංකය ඔයාට තැපැල් මගින් දෙපාර්තමේන්තුවේ ලබා දීම සිදු කරනවා. හරි ඊළඟට සාමාන්‍ය ක්‍රමය. සාමාන්‍ය ක්‍රමයේදී ක්‍රම දෙකක් තියෙනවා. පළවෙනි ක්‍රමයේදී මුලින්ම ඔයා වෙබ් අඩවියට ගිහිල්ලා අදාළ ෆෝම් එක ඩවුන්ලෝඩ් කරගන්න ඕන. හරි ඒ ෆෝම් එක print කරගෙන නිවැරදිවම පුරවලා දෙපාර්තමේන්තුව වෙත තැපැල් කරන්න ඕන. ඊට පස්සේ දෙපාර්තමේන්තුව මගින් ඔයාට අදාළ අංකය ලබා දීම සිදු කරනවා. හරි ඊළඟ ක්‍රමය තමයි ඔයා දෙපාර්තමේන්තුවේ ශාඛාවක් වෙත යන්න ඕන. ශාඛාවට ගිහිල්ලා මේ අදාළ ෆෝම් එක ලබා ගන්න ඕන. ලබාගෙන නිවැරදිවම පුරවලා අදාළ සහතිකත් එක්ක නැවත ශාඛාවට බාර දෙන්න ඕන. ඊට ශාඛාව මගින් ඔයාට අදාළ අංකය ලබා දීම සිදු කරනවා. ඔන්ලයින් අයදුම් කරන්නේ කොහොමද කියන එක ගැන කතා කරන්න කලින් මේ TIN අංකය ගැන විවිධ පුද්ගලයන්ට විවිධ අදහස් තියෙනවා. ඔයාගේ අදහසත් මොකක්ද කියන එක පහළ කමෙන්ට් සෙක්ෂන් එකේ කමෙන්ට් කරන්න අපි ගැන කතා කරමු. අපි ඊළඟට කතා කරමු මේ අංකය ලබා ගන්න කොහොමද ඔන්ලයින් අයදුම් කරන්න කියලා. හරි මේ සඳහා ඔයා මුලින්ම ඔයාගේ බ්‍රවුසර් එක ඕපන් කරලා www.rajayjobs.com වෙබ්සයිට් එකට එන්න. හරි මේ සයිට් එකේ තියෙනවා how to register for Taxpayer Identification Number කියලා පෝස්ට් එකක්. අන්නේ පෝස්ට් එක ක්ලික් කරගන්න. ඊට පස්සේ ඔයාලට මේ වගේ පේජ් එකක් ඩිස්ප්ලේ වෙනවා.
මේ page එකේ පහළට එන්න. පහළට එද්දී guideline එක දාලා තියෙනවා. ඔයා කියව ගන්න. application කියන බටන් එක click කරලා තැපෑල මගෙන් අයදුම් කරන්න ඉන්න අයගේ application එක download කර ගැනීමේ හැකියාව තියෙනවා. හරි ඊළඟට apply now කියන බටන් එක click කරලා online apply කරන්න යන්න පුළුවන්. ඒ වගේම පහළින්ම තියෙන WhatsApp කියන බටන් එක press කරලා අපේ WhatsApp group එකට join වෙන්න කියලා ආරාධනා කරනවා. මම මෙතනදී apply now කියන බටන් එක press කරගන්නවා. හරි apply now click කරගත්තට පස්සේ මෙන්න මේ වගේ page එකක් එනවා. මේකේ මුලින්ම registration type කියලා තියෙනවා. අන්න එකේ select කරගන්න individual local කියන එක. ඊට පස්සේ ඔයාලට මේ විදිහට ඔයාගේ form එක display වෙනවා. හරි ඒක මුලින්ම ඔයාගේ ID card number එක ඇතුළත් කරගන්න තියෙනවා. ඊළඟට ඔයාගේ සම්පූර්ණ නම ඇතුළත් කරන්න තියෙනවා. සම්පූර්ණ නම ඇතුළත් කරගද්දී භාෂා තුනෙන්ම ඇතුළත් කරන්න අවශ්‍ය නැහැ. ඔයාලට කැමති භාෂාවකින් නිවැරදිව ඇතුළත් කරගන්න. හරි මෙතනින් තව ටිකක් පහළට ගියාට පස්සේ name with initials ඒ කියන්නේ මුලකුරු සමග නම මෙතනදී මුලින්ම title එක ඇතුළත් කරන්න තියෙනවා. මම මෙතන Mr කියන එක ඇතුළත් කරගන්නවා. ඊට පස්සේ මේ විදිහට ඔයාගේ මුලකුරු සමග නම ඇතුළත් කරගන්න. එතකොට ඒකත් එක භාෂාවකින් විතර ඇතුළත් කරගන්න තියෙන්නේ. හරි තව ටික පහළට එද්දී උපන්දින ඇතුළත් කරගන්න තියෙනවා. උපන්දින ඇතුළත් කරගද්දී මෙතන කැලෙන්ඩර් අයිකන් එක ක්ලික් කරගෙන ආගේ උපන්දිනය ඇතුළත් කරගැනීමේ හැකියාව තියෙනවා. හරි ඊළඟට මෙතන උපන් රට ඇතුළත් කරන්න තියෙනවා. මෙතනදී ශ්‍රී ලංකා කියන එක සිලෙක්ට් කරගන්න. හරි ඊළඟට මෙතනදී ආගේ භාෂාව ඇතුළත් කරගන්න. මම මෙතනදී සිංහල කියන එක සිලෙක්ට් කරගන්නවා. හරි ඊළඟට ඇතුළත් කරගන්න තියෙන්නේ ඔයාව කමියුනිකේට් කරන්න පුළුවන් මොන මාධ්‍යෙන්ද කියලා. මුලින්ම ඊමේල් තියෙනවා. ඊළඟට තැපෑල තියෙනවා. ඊළඟට SMS තියෙනවා. මෙතනදී තැපෑල සිලෙක්ට් කරගන්නවා. ඊළඟට අපට ඇතුළත් කරගන්න තියෙන්නේ සිටිසන්ෂිප් එක. ඩයරෙක්ට් ඩුවල් සිටිසන්ෂිප් තියෙනවද නැද්ද කියන එක මම මෙතන නෝ කියන සිලෙක්ට් කරගන්නවා. ඊළඟට ඉන්කම් සෝස් එක ඇතුළත් කරගන්න තියෙනවා. ඉන්කම් සෝස් එක කියන්නේ ඔයාලට මුදල් ලැබෙන්නේ කොහොමද කියන එක. මම මෙතන එම්ප්ලොයිමන්ට් කියන එක ක්ලික් කරගන්නවා. ඔයාගේ ඉන්කම් සෝස් එක බිස්නස් එකක් නම් බිස්නස් එක සිලෙක්ට් කරගන්න. එහෙම නැත්නම් ඉන්වෙස්ට් කරලා තියෙනවා නම් ඉන්වෙස්ට්මන්ට් කියන එක ක්ලික් කරගන්න. ඊළඟට තියෙනවා සිලෙක්ට් කරන්න ඔයාගේ ප්‍රොෆෙෂන් එක කියන වෘත්තිය. මෙතනදී ඔයාගේ වෘත්තිය මෙතන නැත්නම් අද කියන එක ක්ලික් කරලා ඔයාගේ ප්‍රොෆෙෂන් එක නිවැරදිව ඇඩ් කරගැනීමේ හැකියාව ඔයාලට තියෙනවා. හරි ඊළඟට ඔයාලට ආසන්නම කාර්යාලය වෘත්තිය ඇඩ් කරගන්න තියෙනවා. මම මෙතනදී කැන්ඩි කියන එක ඇතුළත් කරගන්නවා. හරි ඊළඟට ස්ථිර පදිංචි ලිපිනය ඇතුළත් කරගන්න තියෙන්නේ. ඒකත් ඔයාලට කැමති භාෂාවෙන් ඇතුළත් කරගන්න පුළුවන්. මම මේ වීඩියෝ එක දික් වෙන හින්දා මේක පෙන්නන්න යන්නේ නැහැ. මම ඉක්මනට පහළට යන්නම්. හරි ඊළඟට පහළ postal code එක ඇඩ් කරගන්න තියෙනවා. ඔයාගේ postal code එක දන්නේ නැත්නම් Google එකේ search එකක් දාන්න. එතකොට ඔයාගේ postal code එක හොයාගන්න පුළුවන්. හරි ඊළඟට ඔයාගේ පළාත පහලින් ඇතුළත් කරගන්න තියෙනවා. ඒක නිවැරදිව ඇතුළත් කරගන්න. ඊළඟට ඔයාගේ දිස්ත්‍රික්කය ඇතුළත් කරගන්න තියෙනවා. ඊළඟට ප්‍රාදේශීය ලේකම් කොට්ටාශය ඊළඟට ග්‍රාම නිලධාරී කොට්ටාශය ඇතුළත් කරගන්න තියෙනවා. ඒ තොරතුරු නිවැරදිව ඇතුළත් කරගන්න. හරි ඊළඟට ඇතුළත් කරගන්න තියෙන්නේ දැනට පදිංචි වෙලා ඉන්න ස්ථානයේ ලිපිනය. ඒකත් ඔයාලට කැමති භාෂාවෙන් ඇතුළත් කරගැනීමේ හැකියාව තියෙනවා. ඔයා දැනට පදිංචි වෙලා ඉන්න ස්ථිර පදිංචි ලිපිනයම නම් ඒ ඇඩ්‍රස් එකම මෙතෙන්ට ඇතුළත් කරගන්න. ඊළඟට ඔයාගේ දුරකථන අංකය ඇතුළත් කරන්න තියෙනවා. ඊළඟට ඔයාගේ ඊමේල් ඇඩ්‍රස් එක ඇතුළත් කරන්න තියෙනවා. ඊමේල් ඇඩ්‍රස් එකේම නිවැරදිව ඇතුළත් කරගන්න. හරි මෙතන ඔයාගේ බැංකු තොරතුරු ඇතුළත් කරන්න පුළුවන්. ඒක අත්‍යවශ්‍ය නැහැ. ඒ නිසා මම පහළට යනවා. ඊළඟට ඔයාලා ඇතුළත් කරන්න තියෙන්නේ ඔයාගේ සිවිල් තත්ත්වය. මම මෙතනදී සිංගල් කියන එක ඇතුළත් කරගන්නවා. ඔයා මැරිඩ් නම් මැරිඩ් කියන එක ක්ලික් කරන්න. මම මෙතන සිංගල් කියන එක සිලෙක්ට් කරගන්නවා. හරි ඊළඟට මෙතනදී සපෝටිං ඩොකියුමන්ට් එකක් අප්ලෝඩ් කරන්න තියෙනවා. මෙතනදී ඔයාලට කැමති ඩොකියුමන්ට් එකක් සිලෙක්ට් කරගෙන අප්ලෝඩ් කරගන්න පුළුවන්. මම මෙතන නැෂනල් ඩෙන්ටිටි කාඩ් කියන එක සිලෙක්ට් කරගන්නවා. හරි ඊළඟට අවසානයට අහනවා purpose of station. මම මෙතනදී tax purpose කියන එක සිලෙක්ට් කරනවා. හරි ඔයා මේ සියලුම විස්තර ටික නිවැරදිව ඇතුළත් කරගත්තා නම් මෙතන next කියන බටන් එක press කරගන්න. හරි මෙතනදී ඔයා පුරවගත්තු විස්තර ටික ඔයාලට නැවත පෙන්නනවා. ඒ විස්තර ටික නිවැරදිද කියලා චෙක් කරගන්න. ඔයා පුරවගත්තු විස්තර ටික නිවැරදිවම තියෙනවා නම් මේ page එකේ පහළටම එන්න. හරි මෙතනදී මුලින්ම ඔයාගේ නම ඇතුළත් කරගන්න තියෙනවා. හරි ඊළඟට ඔයාගේ තනතුර ඇතුළත් කරන්න. ඊළඟට ඔයාව contact කරගන්න පුළුවන්. ඔයාගේ phone number එකක් add කරගන්න. හරි ඊළඟට පහළ තියෙන ෆොටෝ එකේ තියෙන වචනය නිවැරදිවම දකුණු පැත්තෙන් add කරගන්න capital simple බලලා. ඒක නිවැරදිව add කරගත්තට පස්සේ පහළ තියෙන submit button එක press කරගන්න. හරි submit කරලා පස්සේ මෙන්න මේ වගේ page එකකට එනවා. මේ page එකේ පහළ තියෙනවා acknowledgement number කියලා. මේ number එක කොහරි save කරලා තියාගන්න. නැත්නම් මේ page එකේ screenshot එකක් ගහලා තියාගන්න. මේ විදිහට තමයි TIN අංකය සඳහා online අයිතුම් කරන්නේ.
හරිවා මේ සඳහා තැපැල් මගින් අයදුම් කරන්න බලාපොරොත්තු වෙනවා නම් rajayjobs.com එකේ දාලා තියෙන ඇප්ලිකේෂන් ෆෝම් එක ඩවුන්ලෝඩ් කරගෙන නිවැරදිව සම්පූර්ණ කරලා අදාළ ඩොකියුමන්ට් එක්ක මේ පහත් දක්වලා තියෙන ලිපිනයට තැපැල් මගින් යොමු කරන්න. මේ වීඩියෝ කාට වැදගත් වුණා නම් ලයික් එකක් දාන්න. ඒ වගේම ප්‍රශ්න තියෙනවා නම් කමෙන්ට් එකක් දාන්න. අනිවාර්යෙන් channel එක subscribe කරන්න, bell icon එක press කරන්න. එහෙනම් අපි අලුත් වීඩියෝ එකකින් ආයෙත් හම්බෙමු. හැමෝටම සුබ දවසක්.